Hi guys, ඉතින් කොහොමද ඔයාලට Simple Travel Life YouTube channel එකට වෙනද වගේම ගොඩක් ආදරෙන් ඔයාලා පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට අපේ travel memories වලින් චුට්ටක් එක දිගට එක පෙළට පෙන්වන්න තමයි මේ වීඩියෝ ටිකක් ගෙනාවේ. මේ තියෙන්නේ අපි බලගල රිසෝට් එකට ගිය දවසේ. හේනිගම අකුරැස්සේ තියෙන බලගල රිසෝට් එකට ගිය දවසේ ගත්තු වීඩියෝ එකක් තමයි මේ තියෙන්නේ. ඔයාලට මම වීඩියෝ එකට වොයිස් කරද්දී අපේ ගෙවල් පැත්තේ ඉන්න මොනරු එහෙම මාත් එක්ක එකතු වෙලා වොයිස් කරනවා හොඳට ඇහෙනවා ඇති ඔයාලටත්. ඉතින් ගණන් ගන්න එපා. ඉතින් මේ තියෙන්නේ අපේ චූටි අක්කගේ වෙඩින් එක දවසේ අපේ ගෙදර ළඟ තියෙන රබර් පාරේ ගත්තු වීඩියෝ එකක්. ඒ වගේම තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලා දකින්න නැති මේ වීඩියෝ එකට කලින් වීඩියෝ එක කාකැල්ල වීඩියෝ එක. ඉතින් කාකැල්ල තියෙන්නේ දෙයන්දර. ඒ කියන්නේ මාතර ඉඳලා එනවනම් මාතර ඉඳලා දෙයන්දරට ඇවිල්ලා දෙයන්දර ටවුන් එකෙන් ගම්මැදගමට යගියාම ගම්මැදගම තමයි කැලේ මැද මේ ලස්සන දිය කොමලිය ඉන්නේ. ඉතින් හරිම ලස්සන තැනක්. හැබැයි අපි ගිය දවසේ හොඳටම වැහැලා දිය ඇල්ල හොඳටම මඩ වෙලා. ඉතින් නාන්නත් එක්ක ගියේ. හැබැයි නාන්න තියා ඇල්ලට බහින්නවත් බෑ. ඔයාලට පේනවා ඇති. මං ඉන්නේ ඇල්ලට ටිකක් එහෙයින්. ඒ වුණාට මගේ ඇඟ තෙමෙන්න තරම් වතුර ඒ තරම් දිය ඇල්ල සැඩ පහර වැඩි. ඉතින් ඒක නිසා අපි එදා නෑවේ නෑ. නාන්න නැතුව වීඩියෝ ටිකක් අරගෙන අපි ආවා. ඉතින් හොඳට වීඩියෝ කරන්න උනෙත් නැහැ. මොකද හොඳටම වහිනවා. කුඩ ඉහලාගෙන ටිකක් ඉඳලා එහෙම තමයි චුට්ට පායනකොට වීඩියෝ ටිකක් ගත්තේ. ඒකත් අය අරගෙන තියෙන්නේ TikTok වීඩියෝ ගන්න පැත්තට. ෆෝන් එකේ YouTube වීඩියෝ ගන්න පැත්තට නෙමෙයි. ඒක නිසා පොඩ්ඩක් කාලෙට පැහැදිලි මදි ඇති. මොකද YouTube වීඩියෝ පැත්තට හදනකොට පොඩ්ඩක් වීඩියෝ එකේ ක්වොලිටිය අඩු වෙනවා ඉතින්. ඉතින් මේ තියෙන්නේ නම් අපේ අර මේ පිස්සු නිකී ගර්ල් කෙනෙක් ඉන්නවනේ ගෙදර. එයාට බේත් ගේන ගිය දවස. ඉතින් එයාගේ පිස්සු වැඩ බල අපි අකුරැස්සේ බේත් ගේන ගිහපු vlog එක ඔයාලා දකින්න ඇති කාකැල්ල වීඩියෝ එකට කලින් දාපු වීඩියෝ එක. ඉතින් ඔය නිකීගේ පිස්සු විකාර වැඩ කර යන ගමන් තමයි ඉන්නේ. ඉතින් අපේ Simple Travel Life කියන Instagram page එක follow කරන්න. අපි අහන්න තියෙන ප්‍රශ්න Instagram page එක follow කරලා අහන්න. අපි අනිවාර්යෙන් උත්තර දෙනවා. ඒ වගේම තමයි අපේ Rustic Girl කියන TikTok page එකයි Simple Life YouTube channel කියන TikTok page එක follow කරන්නත් අමතක කරන්න එපා. මොකද අපි YouTube එකේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කලින් අපි ගිය ලස්සන තැන්වල පොඩි වීඩියෝස් දාන්නේ ඒ වගේ තමයි. ඒක නිසා අපි යන්නේ කොහෙද මොනවද කරන්න කියලා බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එක ඔයාලට එනවා. ඉතින් එහෙනම් අපි මේ වීඩියෝ එකෙන් අදට සමු ගන්නවා. ආයිම ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඔයාලා හැමෝටම bye වේවා. බුදු සරණයි.